සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාම එකතු වෙලා ඉන්නේ නිම්න බ්‍රෝ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝවක් එක්ක. ඉතින් අද මේ වීඩියෝෙන් මම කතා කරලා ඇස්තින්නේ ඔයාගේ WhatsApp එකට අලුතෙන්ම ආපු settings කීපයක් ගැන. මේ සේරම කරන්න කලින් ඔයා Play Store එකට ගිහලා WhatsApp එක අප්ඩේට් කරගෙන Play Store එකට යන්න. Play Store එකේ search bar එකේ search කරන WhatsApp කියලා. එතකොට ඔයා install කරලා තියෙන WhatsApp app එකේ එතන ඇති අයිනේ update කියලා කොළ පාට බටන් එකක් ඒක press කරලා update කරන්න. ඒ වගේම කියනවා මේ වීඩියෝ එක ගේන්නේ දන්නේ නැති අයට. ඉතින් ඔයා අපිව මොටිවේට් කරන්න කැමති නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා bell icon එක තෝල් දෙන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක like කරලා නැත්නම් මේ වීඩියෝ එක අවසානයේ වෙනතෙක් බලලා මේ වීඩියෝ එක පොඩිම හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම like button එකත් press කරන්න. ඒ වගේම ඔයා මේ ගැන දන්න මොන හරි දෙයක් තියෙනවා ඔයා මීට අමතරව දන්න දෙයක් තියෙනවා WhatsApp ගැන අනිවාර්යයෙන්ම comment section එකේ දැනුම් බෙදා ගන්න කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම මුලින් මගේ WhatsApp app එක ඕපන් කරගන්නවා. මට අප්ඩේට්ස් දෙකක් ගැන ඕගොල්ලන්ට පැහැදිලි කරන්න තියෙනවා. මේ අප්ඩේට්ස් දෙක මට කරලා පෙන්නන්න බැරි නිසා. පළවෙනි අප්ඩේට් එක තමයි 2GB දක්වා ඔයාට පුළුවන් ෆයිල්ස් ෂෙයා කරන්න. දැන් ඔයාලට ෆිල්ම් එකක් වුණත් WhatsApp එකෙන් send කරන්න පුළුවන්. ඉස්සෙල්ලා තිබ්බේ අපිට පොඩි ෆයිල් පොඩි ඩොකියුමන්ට් එකක් MB අඩු ප්‍රමාණයේ ඩොකියුමන්ට් එකක් තමයි send කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. දැන් ඒක 2GB දක්වා වැඩි වෙලා තියෙනවා. ඒ වගේම ඒක තමයි පළවෙනි අප්ඩේට් එක. දැන් දෙවෙනි අප්ඩේට් එක තමයි group membersලා වැඩි වෙලා තියෙනවා 512 දක්වා. group membersලා දැන් ඕගොල්ලෝ WhatsApp group එකක් කරලා 500 ගාණක් ඇඩ් කරන්න පුළුවන්. ඉස්සෙල්ලා තිබි 250 ගාණයි දැන් 512ක් දක්වා ඒක වැඩි වෙලා තියෙනවා. හරි. ඉතින් ඒක තමයි දෙවෙනි අප්ඩේට් එක. දෙවෙනි අප්ඩේට් එකේ තව කොටසක් තියෙනවා group වල admin ලාගේ බලය වැඩි කරලා තියෙනවා. ඒ කියන්නේ group admin ඔයා හිතනවා group එකේ admin කෙනෙක්. එතකොට මම මේක නිකන් member කෙනෙක්. මම message එකක් දානවා කියලා. හිතන්න මම message එකක් දානවා hi කියලා. එතකොට ඔයාට මේ message එක ඔයාට පුළුවන් ඒක delete for everyone ගේ delete කරන්න. ඒ කියන්නේ දාපු කෙනාට නෙවෙයි ඔයාටත් පුළුවන්. දැන් delete for everyone ගේ එහෙම delete කරන්න. ඒක නිසා group admins ලාගේ power එක පොඩ්ඩක් වැඩි කරලා තියෙනවා. හරි එහෙනම් අපි අනිත් අප්ඩේට්ස් ටික බලන්න. ඔයාලට WhatsApp එකට ගියාම ඔයාලට පේන අයිනේ ඩොට් තුනක් තියෙනවා. මේ ඩොට් තුන ක්ලික් කරන ඊට setting කියලා තියෙනවා. setting කියන එකට යන්න. මේ setting කියන එකට ගියාම ඔයාලට පේන account කියලා තියෙනවා. මේ account කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට පේන privacy කියලා තියෙනවා. මේ privacy කියන එකට යන්න. ඔයාලට දැන් පේනවා ඇති මෙන්න මෙතන large scene profile photo about මෙන්න මේ වගේ ටිකක් තියෙනවා. ඉතින් මම මෙතන යනවා profile photo කියන එකට. මෙන්න මෙතන තමයි සුපිරිම අප්ඩේට් එක තියෙන්නේ. මේ profile photo එක දැන් ඔයාලට පුළුවන් ඔයාගේ DP එක තියෙන්නේ ප්‍රොෆයිල් ෆොටෝ එක. අන්න ඒක කැමති අයට විතරක් පෙන්වන්න හදන්නේ. ඒ කියන්නේ කැමති අයගෙන් හයිඩ් කරන්නත් පුළුවන්, කැමති අයට පෙන්වන්නත් පුළුවන්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ my contact expert කියන එකට යන්න. මේකට ගියාම ටික වෙලාවකින් ඔයාලට පෙන්නයි මේ මෙන්න මේ විදිහට මම යනවා. මේ විදිහට ගියාම ඔයාලට පෙන්නයි ටික වෙලාවකින් මේක ලෝඩ් වෙලා ඇවිල්ලා ඔයා contact list එකේ කට්ටිය එනවා. contact list එකේ කට්ටියගේ ඔයාලට මේක පෙන්වන්න ඕන අය අකමැති අය කැමති අය සිලෙක්ට් කරගන්න තියෙන්නේ. මේන්න මේ විදිහට කට්ටිය සිලෙක්ට් කරගන්න තියෙන්නේ. ඔන්න ඕක තමයි පළවෙනි අප්ඩේට් එක. හරි. මම ඒක ඩිස්කාඩ් කරනවා. ඊළඟට ලාට් සීනුත් මේ විදිහට මාඩ කරන්න පුළුවන්. ලාට් සීනුත් වඩ පුළුවන් ඔයාලට කැමති අයගෙන් හයිඩ් කරන්න. ඒ කියන්නේ මෙන්න මේ ලාට් සීන් කියන එකට ගිහලා my contact expert කියන එකට ගිහලා ඔයාලට ලාට් සීනුත් පුළුවන් කැමති අයගෙන් හයිඩ් කරන්න. හැබැයි මෙතනදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ කැමති අයගෙන් හයිඩ් කරන්න උනහම දැන් ඔයා හිතන්නකො මගෙන් ඔයා හයිඩ් කරා කියලා ලාට් සීන් මෙන්න මේ ටික් කරලා තමයි හයිඩ් කරන්න තියෙන්නේ. මෙතන ටික් එක දැම්මොත් එයාට වගේ ලාට් සීන් පේන්නේ. එයාගේ ලාට් සීනුත් ඔයාට පේන්නේ. මං හිතනකොට කියන එක තේරෙන්නේ නැති කියලා හිතන්න ඔයා මගේ ලාට් සීන් හයිඩ් කරොත් මගේ ලාට් සීනුත් ඔටෝමට පේන්නේ නැති වෙනවා. අන්න ඒක පොඩි ගැටලුවක් මේ අප්ඩේට් එකේ තියෙන. ඒ වගේම මට about එකත් හයිඩ් කරගන්න බලන්න. ඔයාට about කියන එකට ගිහිල්ලා ඔයාට පේනද ඒකෙත් තියෙන my contact expert කියලා මේකට ගිහලා ඔයාට බලන්න about එකත් මේ විදිහටම හයිඩ් කරගන්න. මෙන්න මේ ටික් කරලා හයිඩ් කරගන්න. ඉතින් මම අද කතා කරේ කිසිම අප්ඩේට් කිසිම ඇප්ලිකේෂන් එකක් භාවිත නොකර WhatsApp එකේ ආපු අලුතම අප්ඩේට් ටිකක් ගැන. ඉතින් වීඩියෝ එක හොඳනම් අනිවාර්යයෙන් subscribe කරන්න. ඉස්සරහට අප්ඩේට් ආපු ගමන් වීඩියෝ එකක් පුළුවන් තරම් ඉක්මනින් ගේන්න බලන්න. එන ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. හැමෝම පස්සෙමින් ඉන්න.